සුබ දවසක් වේවා සියලුම දෙනාට. අපි අද කතා කරන්න යන්නේ විවාහයෙන් අනතුරුව වසර 5ක් ඇතුළත කාන්තාවන් සඳහා EPF ප්‍රතිලාභ ලබා ගැනීම සඳහා සපුරාලිය යුතු සුදුසුකම් මොනවාද? ඒ වගේම ඒ සඳහා අවශ්‍ය කරනු ලබන කේ ආකෘති පත්‍රය පුරවන්නේ කෙසේදයි මෙම වීඩියෝ මගින් ඔබට අවබෝධයක් ලබා දීමට අප බලාපොරොත්තු වෙනවා. මෙම ප්‍රතිලාභ ඉල්ලුම් කිරීම සඳහා ඔබ සපුරාලිය යුතු සුදුසුකම් වන්නේ රැකියාව අවසන් කිරීමට මාස 3ක් ඇතුළත විවාහය ලියාපදිංචි කිරීම, විවාහය ලියාපදිංචි කර වසර 5ක් ඉක්ුත් වීමට පෙර සේවයෙන් ඉවත් වීම යන කරුණු දෙකෙන් ඔබ එකක් හෝ සම්පූර්ණ කර ඇතනම් ඔබට EPF ප්‍රතිලාභ ලබා ගැනීම සඳහා අවස්ථාව ලැබෙනු ඇත. මෙම ප්‍රතිලාභ ඉල්ලුම් කිරීමේදී ඔබ සූදානම් කරගත යුතු ලේඛන වන්නේ කේ ආකෘති පත්‍රය. එය පළවෙනි කොටස ඔබ විසින් සම්පූර්ණ කළ යුතු අතර දෙවැනි කොටස ආයතනය මගින් සම්පූර්ණ කිරීම සිදු කළ යුතුය. ඔබගේ කසාද සහතිකය, ඒ වගේම පදිංචිය සනාථ කිරීම සඳහා ග්‍රාම සේවා සහතිකය, එලෙසම ඔබගේ B කාඩ් පත් මේ සඳහා අවශ්‍ය ලේඛන වනු ඇත. ඊළඟට අපි සලකා බලනු ලබන්නේ කේ ආකෘති පත්‍රය පුරවන්නේ කොහොමද කියලා. අධ්‍යාපනික වශයෙන් වැදගත් වන සහ සමාජයක් ලෙස මිනිස් ජීවිතයේ නගා සිටීමේ ක්‍රියාවලියට දායක වීමට හැකි තොරතුරු ජනතාව අතරට ගෙන යාමත්, මානව සම්පත් අංශයේ රැකියා කරන අයට රැකියා අපේක්ෂකයින්ට ප්‍රායෝගික දැනුම ලබා දීමත් අපගේ මෙම channelයේ විශේෂ අරමුණක් වෙනවා. ඒ වගේම ආයතනවල සේවය කරන සේවකයන්ට ආයතන සේවය කිරීමේදී දැනගත යුතු නීති රීති රෙගුලාසි මොනවාද? ඒ වගේම ඔවුන්ට හිමිවන ව්‍යවස්ථාපිත ප්‍රතිලාභ මොනවාද පිළිබඳ අවබෝධයක් ලබා ගැනීම සඳහා අපගේ YouTube channelයෙන් අවබෝධයක් ලබා දීම සඳහා බලාපොරොත්තු වෙනවා. ඔබත් එලෙස තොරතුරු දැන ගැනීමට අදම ඔබත් අපගේ YouTube channel එක subscribe කරන්න. අප විසින් යොමු කරන සියලුම වීඩියෝ නැරඹීම සඳහා මේ යටි bell icon-ද click කරන්න. මේ පළමුව ඔබගේ සම්පූර්ණ නම ඔබ විසින් පැහැදිලිව ලිවීම සිදු කළ යුතුය. මේ දක්වා ඇති උදාහරණ ඒවා පතිරණගේ කමල් ලෙස ඔබගේ සම්පූර්ණ නම මෙහි සඳහන් කිරීම සිදු කළ යුතුය. දෙවැනියට අසා ඇත්තේ ඔබගේ ලිපිනය. ඉන් අනතුර තුන්වෙනි ප්‍රශ්නය ලෙස ඔබගේ පියාගේ සම්පූර්ණ නම. හතරවෙනි ප්‍රශ්නය ලෙස ඔබගේ මවගේ සම්පූර්ණ නම. ඒ වගේම පස්වෙනි ප්‍රශ්නය ඔබගේ බිරිඳගේ හෝ ස්වාමි පුරුෂයාගේ සම්පූර්ණ නම. ඔබගේ හඳුනා ගැනීමේ යම් සලකුණු ඇතනම් පළවෙනි ප්‍රශ්නයට පිළිතුරු වශයෙන් ඔබ විසින් සැපිය යුතුය. ඒ වගේම ඔබගේ EPF අංකය මෙහි විශේෂයෙන් සඳහන් කර තිබෙනවා. අදාළ B කාඩ් පත ඇමිනීම සිදු කළ යුතු බව. හත්වෙනි ප්‍රශ්නය තවත් අසා තිබෙනවා ඔබගෙන් ඔබ අවසන් වරට සේවය කළ ආයතනයේ වගේම ඊට පෙර වෙනත් ආයතනවල සේවය කර ඇතනම් එහි සම්පූර්ණ විස්තරයන් මෙහි ඇතුළත් කිරීම සිදු කළ යුතුය. එහිදී පළමුව සේවා යෝජක අංකය. සේවා යෝජක අංකය ලෙස හඳුන්වන්නේ ආයතනයේ අංකය. ඉන් අනතුරුව ආයතනයට අයත් අක්ෂරය. ඉන් අනතුරුව ඔබගේ EPF අංකය. ඉන් අනතුරුව මෙහි අසා තිබෙනවා ඔබ සේවයෙන් ඉවත් වූ දිනය. අටවෙනි ප්‍රශ්නය ලෙස ඔබගෙන් අසා ඇත්තේ ඔබගේ වයස සහ උපන් දිනය. නවවන ප්‍රශ්නය අසා ඇත්තේ ඔබ සේවය අවසන් කළ දිනය. එසේ නැත්නම් ඔබ සේවයෙන් ඉවත් වූ දිනය. මෙහි 10 වන ප්‍රශ්නය අසා තිබෙන්නේ සේවයෙන් නතර වීමට හේතුව යන කාරණයයි. මෙහි ඔබ සඳහන් කළ යුතුයි විවාහ වීම හේතු කොටගෙන ඔබ සේවයෙන් ඉවත් වූ බව. 11 වෙනි ප්‍රශ්නය අසා ඇත්තේ ඔබ අවසන් වරට සේවය කළ ආයතනයේ නම සහ ලිපිනය. මෙම කොටසින් අසා ඇත්තේ ජාතික හැඳුනුම්පතේ විස්තරයි. ජාතික හැඳුනුම්පතට අනුව ඔබගේ නම, හැඳුනුම්පත් අංකය, හැඳුනුම්පත් නිකුත් කළ දිනය, එවැගේම ඔබ අවසන් වරට සේවය කළ සේවා ස්ථානයේ විසින් ඔබගේ ජාතික හැඳුනුම්පතේ ඡායා පිටපත මුද්‍රාව යොදා සහතික කිරීම සිදු කළ යුතුය. එම සහතික කළ ඡායා පිටපත
මෙම ෆෝරමයට ඇමිනීම සිදු කළ යුතුය. මෙම කොටසින් අසා ඇත්තේ ඔබගේ බැංකු ගිණුම් විස්තරයි. මේ ප්‍රථමයෙන් ගිණුම් වර්ගය විසින් සඳහන් කළ යුතුයි. ඉන් අනතුරුව බැංකුවේ නම, ගිණුම් අංකය, බැංකු ශාඛාව. ඉන් අනතුරුව ඔබ මේ දක්වා ඇති ගිණුමට මුදල් බැර කරන මෙන් ඉල්ලා ඔබගේ අත්සන මෙහි සඳහන් කිරීම සිදු කළ යුතුයි. බැංකු ගිණුමේ ඡායා පිටපතක් මේ සමග ඇමිනීමද සිදු කළ යුතුය. මෙම කොටසේ සිදු කළ යුත්තේ ඔබගේ නම සහතික කිරීමයි. පළමුව උප්පැන්න සහතිකය හෝ විවාහ සහතිකයේ අනුව ඔබගේ නම සඳහන් කිරීම සිදු කළ යුතුයි. ඉන් අනතුරුව ජාතික හැඳුනුම් පතට අනුව ඔබගේ නම, ඔබගේ B කාඩ් පතට අනුව සඳහන් කර ඇති නම, ඒ වගේම මහ බැංකුවේ EPF ගිණුමේ සඳහන් නම මෙහි සඳහන් කර මෙම සියලුම නම් වලින් සඳහන් වන්නේ ඔබම ඒ නැත්නම් එකම තැනැත්තෙකු බව සහතික කිරීම ආයතනයේ බලයලත් නිලධාරියෙකු විසින් සිදු කළ යුතුය. ඉන් අනතුරුව ඔබගේ මහපට ඇඟිලි සලකුණු මෙහි තැබීම සිදු කළ යුතු අතර ඒ සඳහා ආයතනයේ මගින් ආයතනයේ බලයලත් නිලධාරියෙකු විසින් ඔබගේ මෙම විස්තර සම්බන්ධව සාක්ෂි දරන්නකු ලෙස නිල මුද්‍රාව යොදා ඔබගේ තනතුර සහ නම යෙදීමෙන් අනතුරුව අත්සන යෙදීම සිදු කරනවා ඇත. මෙම දෙවන කොටස ආයතනය මගින් සම්පූර්ණ කිරීම සිදු කරනවා. මෙහි දක්වා ඇති පරිදි ආයතනයේ නම සහ ලිපිනයන් සඳහන් කරමින් අදාළ කළමනාකරුගේ විස්තර සඳහන් කරමින් ඔබගේ සමාජික අංකය සහතික කිරීම සිදු කරමින් සහ ඔබට ආයතනය මගින් අවසාන මාසයේ දායක මුදල් කුමන මාසයේ බැර කරාද යන්න මේ සඳහන් කරමින් සහතික කිරීම ආයතනයේ බලයලත් නිලධාරියෙකු විසින් සිදු කරනවා ඇත. මෙහි සඳහන් D ඇමුණුම ඔන්ලයින් හරහා ගෙවීම සිදු කරන ආයතන සඳහා මෙය සම්පූර්ණ කිරීම අවශ්‍ය නොවන අතර මාස 6කට සැරයක් සීවාර්තා මගින් දත්ත ලබා දෙන ආයතන සඳහා පමණක් මෙහි ඇති දායක මුදල් තර සම්පූර්ණ කිරීම සිදු කළ යුතුය. මෙම ප්‍රතිලාභ ලබා ගැනීමට යාමේදී ඔබට යම් යම් ගැටලු වලට මුහුණ පෑමට සිදු වේ. එකක් නම් යම් අවස්ථාවක මහ බැංකුවේ ඔබගේ නම් නිවැරදිව සටහන් නොවීම. ඒ සඳහා අපි ඊට පෙර අපගේ YouTube channelයට එකතු කරන ලද මහ බැංකුවේ ඇති නම නිවැරදි කර ගැනීම සම්බන්ධ වීඩියෝ නැරඹීම තුළින් ඔබට නම නිවැරදි කර ගැනීමට ඔබ කුමක් කළ යුතුදයි අවබෝධයක් ලබාගත හැක. මහ බැංකුවේ ඔබගේ නම ඔබ නිවැරදි කර ගැනීම සඳහා මෙහි දක්වා ඇති ආකෘති පත්‍රයට අදාළව ලිපියක් නිල මුද්‍රාව සහිතව සත්‍ය පිටපතක් ලෙස සහතික කළ සමාජිකයාගේ ජාතික හැඳුනුම්පතේ පිටපතක්, උප්පැන්න සහතිකයේ පිටපතක්, නිවැරදි නම් හා හැඳුනුම්පත් අංකය සහිතව B කාඩ් පතෙහි ඡායා පිටපතක් ඉදිරිපත් කිරීම තුළින් ඔබගේ මහ බැංකුවේ ඇති නම නිවැරදි කර ගැනීමට හැකියාව පවතිනවා. ඊළඟ වීඩියෝයෙන් අපි ඔබට කියා දෙන්නේ ETF අරමුදල මගින් ලබා දෙන ව්‍යවස්ථාපිත නොවන ප්‍රතිලාභ ක්‍රමයක් වන ශ්‍රම සුව රැකවරණ රෝහල්ගත වීමේ වෛද්‍ය ආධාර ක්‍රමය සම්බන්ධවයි. මේ මගින් රුපියල් 50,000 දක්වා වූ රෝහල්ගත වීමේ වියදම් ඔබට ලබා ගැනීමට හැකියාව තිබෙනවා.